ඉතින් දවසම එහෙ මෙහෙ ගිහිල්ලා ඔන්න දැන් තමයි මම ගෙදර ආවේ. අද මට ගොඩක් නොස්ටැල්ජික් දෙයක් හම්බුණා. ගොඩක් කට්ටිය කියන්නේ අර මැලිබන් හන්දිය ළඟින් යනකොට මැලිබන් බිස්කට් සුවඳ එනවා කියලා. මං ඒ කතාව අහලා තිබ්බා. හැබැයි අද මට ඒක එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් වුණා මැලිබන් හන්දියෙන් නෙමෙයි මාකුඹුර පැත්තෙන් යනකොට. මාකුඹුර පැත්තේ යනකොට ස්ටේෂන් එක ළඟින් බැස්ස ගමන් මට ආව සුවඳ තමයි මැලිබන් බිස්කට් සුවඳ. ඒ සුවඳ දිගේ යනකොටයි මං දැක්කේ මැලිබන් පොඩි බූත් එකක් වගේ තියෙනවා. බටන් එකක් තියෙනවා ප්‍රෙස් කරන්න බිස්කටුත් එනවා. ගොඩක් අය ඒක try කරා. පෝස්ට් බෝඩ් එකක් තිබ්බා. ඒකේ අපිට කැමති මැසේජ් එකක් අපිට ලියලා දාන්න පුළුවන්. මේ ස්ටේෂන් එක පුරාවටම අර මැලිබන් සුවඳ හැමෝටම දැනුණා. මාකුඹුර ස්ටේෂන් එක වගේ ගොඩක් කාර්යබහුල තැනක මේ වගේ දෙයක් තියෙනකොට ඉබේම ඇස් යනවා. ඉතින් මං එතන ඉන්නකොටත් මං දැක්ක ගොඩක් කට්ටිය මේ බටන් එකක් ඔබලා බිස්කට් එහෙම අරන් යනවා. මමත් ඒ බටන් එක try කරලා මට බිස්කට් හම්බුණා. ඊට පස්සේ මමත් පොඩි නෝට් එකක් ලිව්වා මැලිබන්ලට. ඊට පස්සේ ඉතින් මැලිබන් සුවඳට බායි කියලා මට හම්බුණු බිස්කට් එක්ක මං ගෙදර ආවා.